හායි ඉතින් ඔන්න මම අද පොඩි බඩගින්නට මැගි නූඩල්ස් එකක් හදන්නයි යන්නේ. හැබැයි මම අද පොඩි වෙනසක් කරනවා. ඔයගොල්ලෝ හැමෝම දන්නවා මැගි නූඩල්ස් හදන්න. ඒ වුණාට මම පොඩි වෙනසක් කරලා තමයි හදන්න හිතුවේ. ඉතින් මං අද ගත්තේ මෙහි තියෙන මැගි පැකට් එකක්. ඉතින් ලංකාවේ කොත්තුමී පැකට් එකත් මාරම රසයි. මේ විදිහට හැදුවහම බලන් ඉන්නකො මං කොහොමද හදන්නේ කියලා. මන් මේකට දැන් දාපු බිත්තරය ගොඩක් වෙලා තැම්බෙන්න තියන්නේ නැහැ. විනාඩි 2-3ක් වගේ තියලා ඒක ඊට පස්සේ හොඳට මික්ස් කරලා කන්න පුළුවන්. මේකට මම වතුර චුට්ටක් වැඩියෙන් දැම්මා. මොකද එතකොට අර මික්ස් කරලා සුප් එක වගේ අපිට මේක කන්න පුළුවන්. එතකොටත් මාරම රසයි. ඕගොල්ලොත් එහෙනම් පොඩි බඩගින්නට මේ විදිහට try කරලා බලන්න. Thanks for watching. Bye bye.